Gemini AI හරහා අපි හදමු සිංහල අකුරු තියෙන පෝස්ට් එකක්. ඉතින් මේ වෙද්දිත් ඔයාලා දන්නවා AI නිර්මාණ හරහා ඔයාලට වීඩියෝස් වගේම ෆොටෝස් නිර්මාණය කරගන්න පුළුවන්. ඒත් කිසිම සබ්ස්ක්‍රිප්ෂන් එකක් නැතුව කොහොමද හරියටම සිංහල අකුරු තියෙන පෝස්ටර් එකක් නිර්මාණය කරගන්නේ කියලා මං අද කියලා දෙන්න යන්නේ. ඉතින් වීඩියෝ එකේ ඉස්සරහට යන්න කලින් ඔයාලගෙන් එක පුංචි ඉල්ලීමක් තියෙනවා. ඉතින් අපේ Facebook පිටුව ෆලෝ කරන් යන්න වගේම ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. මොකද ඔයාලගේ ලයික් එකෙන් කමෙන්ට් එකෙන් තමයි තවත් කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක ඉස්සරහට එන්නේ. ඉතින් එහෙනම් අපි යන් අපේ හරි ඉස්සෙල්ලාම ඔයාගේ Gemini AI එක මෙන්න මේ විදිහට ඕපන් කරගෙන ඔයාගේ ගැලරි එකේ තියෙන ඔයාට නිර්මාණය කරගන්න ඕන පෝස්ටර් එකට අදාළ ෆොටෝ එකක් මේ විදිහට සිලෙක්ට් කරගෙන මෙන්න මේ විදිහට ඔයාගේ ඒ අදාළ පෝස්ටරේ නිර්මාණ වෙන්න ඕන දේවල්. ඉතින් මම මෙතනදි දෙන්නේ පොතක කවර් එකක් දීලා තමයි මට කියන්නේ මට මෙන්න මේ ඩිස්කවුන්ට් එකට අපේ බිස්නස් එකට අදාළ වෙන විදිහට පෝස්ට් එකක් නිර්මාණය කරලා දෙන්න. ඒ පොතේ ප්‍රයිස් එක වගේම අපි ලබා දෙන ඩිස්කවුන්ට් එකත් මේ විදිහට ලබා දීලා අපි කියන්න ඕන මේකට අපිට ඕනේ ගොඩක් කලර්ෆුල් ඒ වගේම තමයි තියෙන මැක්සිමම්ම නැත්තම් තියෙන උපරිමම ක්වොලිටි එකකින් මට මේ පෝස්ට් එක හදලා දෙන්න, විශේෂයෙන්ම Facebook poster size එකක් තමයි මට ඕනේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට මම හදලා දෙද්දි තව දෙයක් ඔයාලා බලන්න ඕනේ, මෙන්න මෙතන මේ Pro කියන එක දාගෙන ඉන්න ඕනේ ෆාස්ට් කියන එකෙන් Pro එකට මාරු වෙලා. ඉතින් මෙන්න මේ විදිහට Gemini AI වලින් නිර්මාණය කරනවා ඔයාට පෝස්ටර් එකක්. ඉතින් මේකට ටික වෙලාවක් ගත වෙනවා. ඉතින් අර Pro කියන එක මං කිව්වොත් ඒක සල්ලි ගෙවීමක් නෙමෙයි. එතන Pro කියලා අලුතෙන් ඔප්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ ඔප්ෂන් එකට මාරු වෙන්න. ඉතින් මෙන්න මේ විදිහට ටික වෙලාවක් ගත වුණාට පස්සේ ඔයාලට ඔයාලා දුන්න ඉන්ස්ට්‍රක්ෂන් වලට අදාළ පෝස්ට් එක නිර්මාණය වෙනවා ඔටෝ. ඉතින් ස්මෝල් බිස්නස් කරන ඔයාට පෝස්ට් එකක් හදාගන්න ටයිම් නැති ඔයාට මේක ගොඩක් වැදගත් වෙයි. ඉතින් එහෙනම් අපි ෆලෝ කරන් යන්න අමතක කරන්න එපා. තවත් කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න.